මම දකින දකින එකට කමෙන්ට් කරා. හරි? ආයෙ දැම්මොත් ටැග් කරන්න හරි? දැම්මොත් ටැග් කරන්න. හොඳට වැඩ කරන බැච් එකක් මම මේ ආයෙ මෙහෙමයි මත මම මෙහෙමයි. මම මුරුන්ගත්තේ තියන්නේ. 2026 කියන්නේ හොඳට වැඩ කරන බැච් එකක්. දැන් ඔයාලා ව්ලොග් හදන්නේ. මම මේ ළඟදි <coughs> පොනේ උගුර බැරෙන්න තියෙන්නේ. මම මේ ළඟදිත් මේ දැක්කද මේ ළමයි ඒක ආතල් නෑ. දැන් ඔක්කොම පැත්තකින් තියලා ඒක කරන්න එපා. හදන අර ව්ලොග් කියලා තියෙන්නේ බං අර ඔන්න මං නැගිට්ටා ගයිස් මේ හත අනේ මරු ඒක. මම දැන් ඒව බලලා මේ ටික ඒවමයි එන්නේ. මාර සීන් උඩට යන ගානේ ඒවා එන්නේ. හැබැයි මෙහෙමයි. ඒක මරු වැඩේ. ඒකෙන් මාරට මාරට මොටිවේට් වෙනවා ඈ. ඔයාලා නෙමෙයි යකෝ මට පාඩම් කරන්න හිතෙනවා ඒක දැකලා. අපිටත් මතක් වෙනවා ඒ කාලේ අපි පාඩම් කරපු විදිය. හැබැයි ඉතින් ඔයාලා ඒක ආතල් එකේ කරනවා ඈ. කනවා. ඒ කන ඒවා තමයි ගොඩක් තියෙන්නේ හැබැයි. මගේ අම්මේ හෙන වියදම් ඇති නේද ගෙවල් වලට. අපි තමයි ඉතින් කුස්සියේ ඔය ගිහින් ඉතිරි වෙච්ච මොන හරි තියෙනවා. ඈ තේ හදාගෙන අපි තමයි ඒක කරන්නේ. මේක මොකුත් නෑ ඔක්කොම එතෙන්ට එනවා නේ. මයි එලෝ මයි එලෝ ගයිස් මයි එලෝ. අවුලක් නෑ ඉතින්. අවුලක් නෑ. වැඩේ වෙනවා නම්. හැබැයි මරු ආතල් එකක් ඒක. මම දකින දකින එකට කමෙන්ට් කරා. හරි? ආයෙ දැම්මොත් ටැග් කරන්න හරි? දැම්මොත් ටැග් කරන්න. වැඩ කරන්න. ඔයාලගේ බැච් එක හොඳයි. සමස්තයක් ඔයාලගේ බැච් එක හොඳයි. 26 එක. තව කවුරු හරි වැඩ කරන්නේ නැති ළමයෙක් ඉන්නවා නම් ඒ ළමයා මේ හිනා වෙවී ඉන්න එපා මේ හොඳයි කියනවා නේද කියලා. අනිත් ඔක්කොම වැඩ කරනවා. ඔයා විතරයි මං හිතන්නේ වැඩ නැත්තේ. පොඩ්ඩක් බලන්න. අනිත් ළමයි වැඩ. හොඳට වැඩ කරනවා. නියමයි. මං හරි සතුටුයි ඒකට. එතකොට ඒකට අදාළව අනිත් දේවලුත් රැස් කරගන්න හොඳට කරන්න. හරි පුතා. දැන් අපිට ගිය.